බලමු අපි අද VB වල මේ මල්ටිපල් ෆෝම් එකක් කොහොමද මල්ටිපල් ෆෝම්ස් වල ඔපරේෂන් කරන්නේ කොහොමද කියලා. ඒ කියන්නේ එක ඇප්ලිකේෂන් VB වල දැන් ගොඩක් වෙලාවට අපි ඇප්ලිකේෂන් එකක් ඩෙවලොප් කරනකොට තනි ෆෝම් එකකින් ওই වැඩේ කරගන්න අමාරුයි. ඒ වගේ වෙලාවට පුළුවන් අපිට ෆෝම් එකකට වඩා වැඩි ගාණක් පාවිච්චි කරලා අපේ ඇප්ලිකේෂන් එක ඩෙවලොප් කරගන්න. ගොඩක් වෙලාවට පළවෙනි ෆෝම් එකේ තියෙන්නේ මෙනු එක. හරි. දැන් ඔයගොල්ලෝ දැකලා ඇති සිස්ටම් එකට එන්ටර් වුණාම අපි තුන් පාස්වර්ඩ් දීලා ලොග් වුණාම ඒ සිස්ටම් එකේ ගොඩක් වෙලාවට ෆස්ට් ෆෝම් එකේ තියෙන්නේ මෙනු එක. ඒකෙන් තමයි අවශ්‍ය තැන් වලට යන්න ඕනේ. දැන් අපි තුන් මොන හරි ආයතනයක් නම් ඒ ආයතනයේ ඩිපාර්ට්මන්ට් වයිස් යන්න පුළුවන්. හරි. දැන් උදාහරණයක් විදිහට HRM කිව්වොත් එහෙම ඔන්න human resource management සම්බන්ධ section එකට යන්න පුළුවන්. අන්න ඒ වගේ එකක්. එතකොට මේ main menu එකෙන් තමයි ඒකට log වෙන්නේ. හරි. අපි තුමු account branch එකට යන්න ඕන නම් account කියලා අපි තුමු බටන් එකක් තියලා ඒකෙන් තමයි account branch එකට අදාළ form එක load වෙන්නේ. හරි. ඔන්න ඔය වගේ එක පළවෙනි form එක menu form එකක් වෙලා ඒක හරහා අනිත් ඒවාට log වෙන එකක් තමයි මේකෙදි වෙන්නේ. හරි අපි පස්සේ බලමු මේ හදලා තියෙනවා එකක් program එකක්. නැවතත් අපි මේක run කරලා බලලා ඊට පස්සේ කොහොමද මේක ඇත්තටම හදන්නේ කියලා වෙන වෙනම සාකච්ඡා කරමු. ඊට පස්සේ දැන් අපි තුමු මේ first එක button එක click කරපු ගමන් menu එකේ open first form කියන එක click කරපුවම මේ form එක load වෙන්න ඕනේ. ඒකේ තියෙන picture එකයි go back කියන එක දුන්නොත් ආයෙ menu එකට එන්න ඕනේ. හරි. ආයෙත් බලමු අපි ඊළඟට මේකේ open second form කියන එක click කරොත් එහෙම මොකක්ද වෙන්න ඕනේ? මේ දෙවෙනි ෆෝම් එක ඕපන් වෙන්න ඕනේ. එකක් පික්චර් එකක් තියෙනවා. go back දුන්නොත් ආපස්සට යන්න ඕනේ. අපි run කරලා බලමු. ඊට පස්සේ අලුත් එකක් ඩිසයින් කරමු. හරි. ඔන්න main menu එක ආවා. open first form කියනකොට ඔන්න පළවෙනි ෆෝම් එක load වුණා. පික්චර් එකක් තියෙන එක. එතන go back දුන්නොත් ආයෙ menu එකට එනවා. open second දුන්නොත් ඔන්න දෙවෙනි පින්තූරේ තියෙන ෆෝම් එක load වුණා. go back දුන්නොත් ආයෙ menu එකට එනවා. ඊට පස්සේ exit දුන්නාම ෆෝම් එකෙන් අයින් වෙන්න ඕනේ. හරි. මෙන්න මේ වැඩේ කරන්නේ කොහොමද කියලා තමයි අපි දැන් කතා කරන්නේ. එතකොට ඒ සඳහා පාවිච්චි වෙනවා එකක් තමයි කෝඩින් වලදී දැන් අපි දැනට පාවිච්චි කරන ෆෝම් එක me.height කියලා. හරි. එතකොට මේකෙන් අදහස් කරන්නේ මම මේක ටිකක් zoom කරන්නම්. me.height කියන එකෙන් අදහස් කරන්නේ මේ වෙනකොට අපි විවෘත කරලා තියෙන ෆෝම් එක සංගවන්න. හරි. සංගවන්න. ඊට පස්සේ load කරන්න ඕනි ෆෝම් එක මොකද්ද? දැන් පළවෙනි බටන් එක ක්ලික් කරනකොට load වෙන්න ඕනේ frm first.show කියන කමාන්ඩ් එක තමයි පාවිච්චි කරන්නේ. එතකොට දෙවෙනි එකට second button එක click කරනකොටත් වෙනසක් නැහැ. මේ hide එකම දෙනවා. හැබැයි form එක load වෙන්න ඕනි form එකේ නම මොකද්ද? frm second.show වෙන්න ඕනේ. හරි. ඊට පස්සේ අපි තුම මේ form එකක් ඇතුලේ go back කියලා එකක් තියෙනවනේ. ඒකෙත් වෙන්න ඕනි මේ තියෙන form එක අයින් වෙලා එන්න ඕනි load වෙන්න ඕනි මොකටද? main menu එක තියෙන form එක load වෙන්න ඕන. ඔය වැඩේ තමයි අපි එතකොට මේකෙදි කරන්නේ. කොහොමද කරන්නේ කියලා බලමු. අපි මේ form එක project එක අයින් කරමු. හරි. මම close project දීලා අලුත් එකක් අපි හදාගමු. මේක දැනට මම save කරනවා multiple form කියලා. හරි. දෙවෙනි සැරේට අපි save කරනකොට ඒක වෙන නමකින් ගමු. multiple form. හරි. අලුත් project එකක් ගන්නවා. එහෙනම් මම මොකද්ද කරන්නේ? new project එකක් ගියා. අපේ project එක මොකද්ද? Windows Form application කියන එක දීලා okay කරනවා. දැන් ඒතකොට අපිට තියෙන්න ඕනි දේවල් ටික තියෙනවා. toolbox එක, form එක තියෙනවා, interface එක design කරගන්න. ඊළඟට solution explorer එක තියෙනවා. දැන් මේවා නැත්තම් අපිට මෙන්න මෙතන තියෙන icons වලින් නැවත ඒවා ගන්න පුළුවන්. මෙතන තියෙනවා solution explorer එක. ඊළඟට property window එක තියෙනවා. property window එක තමයි මේ පැත්තේ පෙන්වන්නේ. හරි. toolbox එක තියෙනවා. ඔය ටික අනිවාර්යෙන් අපිට තියෙන්න ඕනේ. ඒ නිසා ඒවා නැත්තම් අවශ්‍ය වෙලාවට අවශ්‍ය ස්ථාන වලට ගන්න පුළුවන්. දැන් මේ form එක ගත්තාම පළවෙනි form එකේ තමයි අපි menu එක design කරගන්නේ. හරි. එතකොට මේකට අවශ්‍ය වෙනවා අපිට label එකක් අවශ්‍ය වෙනවා. label එකයි button තුනක් අවශ්‍ය වෙනවා. හරි. ඔන්න මම button තුන ගන්නවා. මේක exit එකට, මේක second form එකට, මේක first form එකට, මේක තමයි අර main menu කියලා තියෙන එක. එතකොට එකවර මට මේකේ font size එක වෙනස් කරන්න පුළුවන්. property window එකේ font කියන එකට ගිහිල්ලා මම මේකට 12ක් දානවා. දැන් එතකොට අපිට උස මදි නම් උස වැඩි කරන්න පුළුවන් shift එකත් එක්ක down arrow එක දීලා නැත්නම් මේ edge එකකින්
drag කරනවා. පළල වැඩි කරන්න ඕන නම් මේ විදිහට පළල වැඩි කරන්න පුළුවන්. හරි ඊට පස්සේ තියෙන මේ පරතර formatting ඒ වගේ ඒවා හදන්න පුළුවන් format command එකේ අපිට ඕන නම් දැන් අසමාන විදිහට අපි අරන් තියනවා නම් make same size කියලා දුන්නොත් width එකෙන් height එකෙන් දෙකෙන්ම එකම ගානට හදන්න පුළුවන්. දැන් කොහොමත් එකම ගානට තියෙන්නේ. එහෙම නැත්නම් මේවා අතර පරතරය හදන්න පුළුවන් horizontal space කියන එකකින් make equal කියන එක දුන්නොත් පරතරය සමාන අගයකට එනවා. vertical එක make equal කියලා දෙමු. හරි එතකොට මේ සිරස් අතර තියෙන පරතරය සමාන අගයකට එනවා. මේක place කරන්න පුළුවන් ඔයාලට mouse එකෙන් drag කරලත් පුළුවන් arrow keys වලින් ඕනි තැනකට ගන්නත් පුළුවන්. ඊළඟට අපි හිතමු මේ button වල පොඩ්ඩක් වෙනසක් කරන්න ඕනේ. button වලට අපිට ඕනි නම් අපිට මේකට border ඒ වගේ ඒවා කරන්න පුළුවන්. හරි border style එක පොඩ්ඩක් නැත්නම් මේ වගේ appearance එක පොඩ්ඩක් වෙනස් කරන්න පුළුවන්. ඕනනම් color එක හරි දැන් font size එක කියන මේ font එකට අමතරව තව දේවල් කරන්න පුළුවන් දේවලුත් තියෙනවා. හරි අපිට ඕනනම් back color එක වෙනස් කරන්න පුළුවන් back. හරි මේ වගේ ඊට පස්සේ අපි තුන් form එකෙත් මම back color එක වෙනස් කරනවා background color එක වෙනස් කරනවා. form එකේ background color එක මම brown එකක් දාන්නම්. මේ වගේ label එක මේකත් මම වෙනස් කරනවා. මෙතෙන්ට තියෙන්න ඕනේ මොකද්ද? main menu කියලා තියෙන්න ඕනේ. හරි. එතන එහෙනම් text property එක text property එකට දානවා මොකද්ද? main menu කියලා. හරි. දැන් main menu එක දැන් මේ විදිහට තියෙන්නේ. ඔයාලට ඕනි නම් මේකත් වෙනස් කරන්න පුළුවන්. ඒක වෙනස් font එකකින් නැත්නම් font color එකකින් දාන්න පුළුවන්. font color එක අපි හරි white වලින් දාමු background එක dark නිසා. හරි. font size එක මම මේකේ තව චුට්ටක් වැඩි කරනවා. හරි. මෙන්න මේ විදිහට තියෙනවා main menu කියලා. දැන් ඒතර button වල text ඉස්සෙල්ලාම අපි form එකේ text එකත් වෙනස් කරමු. form එකේ text එකට එන්න ඕනේ මොකද්ද? main menu කියලා එන්න ඕනේ. main menu කියලා එනවා. මේ button එකට එනවා මොකද්ද? open first form කියලා දාමු. මේකට දෙනවා open second form. මේකට අපි දානවා මොකද්ද? exit කියන බටන්. හරි. එතකොට ඒ වගේම දැන් මේ කරේ මොකද්ද? text property එකෙන් කරන්නේ මේකේ පෙනුම උඩ තියෙන මතු පිට තියෙන text එක තමයි පේන්න තියෙන text එක තමයි text property එකෙන් වෙනස් වෙන්නේ. ඒ වගේම අපිට පුළුවන් මේ වගේ name property එක වෙනස් කරන්න. අපිට form එකේ ගත්තොත් එහෙම form එකේ name එකට දැන් තියෙන්නේ form 1 කියලානේ. මට මේක වෙනස් කරන්න පුළුවන් මොකද්ද? frm menu කියලා ගමු. frm menu කියලා ගන්න පුළුවන්. හරි. හරි. මේ බටන් එකට මොකක්ද දෙන්නේ? btn first කියලා ගමු. මේකට අපි ගමු btn second. මේක මොකක්ද? btn exit. හරි දැන් main menu එක හදලා ඉවරයි. දැන් අපිට දැන් අපේ form එකේ අපේ solution explorer එකේ බැලුවොත් එහෙම අපේ application එකේ project එකේ යටතේ තියෙන්නේ form කීයද? එකයි නේද? එක form එකයි තියෙන්නේ. ඔයාලට මෙන්න මෙතනින් ඕන නම් rename කරන්න පුළුවන් මේ form 1 කියන එක වෙනුවට මොකක්ද දෙන්නේ? frm menu. හරි. හරි නේද? frm menu කියලා දැන් නම rename වුණා file එකේ. ඊට පස්සේ තව form එකක්ද දෙකක්ද අපිට ගන්න ඕනේ? දෙකක් apply කරගන්න ඕනේ, insert කරගන්න ඕනේ මේකටම. හරි. එතකොට මේ project එකටම තමයි අලුත් එකක් ගන්න ඕනේ. එතකොට ඒක කරන්නේ මෙන්න මේ අපේ menu එකේ තියෙනවා project කියන තැන. හරි. project කියන තැනට ගිහිල්ලා මේකෙන් ගන්න පුළුවන් add windows form. තියෙනව නේද? add windows form කියන එක ක්ලික් කරපුවාම අපෙන් අහනවා මොන වගේ form එකක්ද ඕනේ? අපි ගන්නෙ මොකද්ද? windows form කියන එක දීලා ඕකේ කරන්න පුළුවන්. දැන් form එකක් ආවා. ඒ වගේම තව form එකක් ඕනේ නේ. හරි. හරි. ඒක දැන් බලන්න ඔයාලගේ මේ solution explorer එකේ
FRM menu එකට අමතරව form 1 කියලා එකක් ආවා. හරි. තව සැරයක් එකක් ගන්න වෙනවා. තව form එකක් ඕන නිසා. එහෙනම් project වලට ගියා, add form වලට ගියා. එතනින් තෝරගන්නවා Windows form කියන එක ක්ලික් කරන්න පුළුවන්. හරි. දැන් උන්න අපේ ගාව තියෙනවා මොනවද? solution explorer එක බැලුවොත් වෙනදාට අපි එකක් නේ තියෙන්නේ. දැන් තියෙනවා form කීයද? 3ක් තියෙනවා. FRM menu එක තියෙනවා. අපි මෙන්න මේක rename කරමු. මේක first කියලා දාමු. FRM first.vb. හරි. ඊළඟට මේක මොකද්ද? FRM second.vb. හරි. දැන් අපේ form ටික හරි. හරි. දැන් මේ බලන්න මෙතන තියෙනවා menu එක. මේක මොකද්ද? first එක. මේක තමයි second එක. එතකොට menu එකේ තියෙන දේවල් ටික අපි කරලා ඉවරයි. interface එක design කරලා ඉවරයි. දැන් මේ form දෙකත් මම වෙනස් colors දාන්නම්. property window එකට ගියා. අඳුර ගන්න පහසු වෙන්න වෙන back colors දාන්නම්. හරි. මම මේකට දානවා. හරි. මෙන්න මේක තමයි back color එකට දැම්ම. ඒ මොකද්ද? first කියන එක. දැන් අපි ඒකේ තියෙන control ටික හදලා දාමු. එකක් තමයි මේකට තියෙන්න ඕනි picture එකක්. හරි. මම picture box එකක් අරගෙන picture box එක ඇඳලා මේකේ අපි එතකොට picture box එකේ පින්තූරයක් දාන්න නම් image කියන property එකට ගිහිල්ලා හරි අපි local resource එකෙන් image එකක් ගමු. මම මෙන්න මේක add කරනවා. හරි. දැන් picture එක සම්පූර්ණයෙන් පේන්නේ නැහැ. හරි. අපිට එතකොට මේකේ හදා ගන්න පුළුවන් size mode එකකින් මෙන්න මෙතන තියෙනවා normal එක වෙනුවට හරි auto size තියෙනවා. ඒ වගේම දැන් අපිට පේන ගන්න හදන්න stretch image කියන එක මම මේකට apply කරනවා. හරිද? දැන් අපිට අර පින්තූරේ සම්පූර්ණයෙන් box එක ඇතුලේ බලා ගන්න පුළුවන්. හරි. ඊළඟට තව මොකද්ද මේකට අවශ්‍ය වෙන්නේ? button එකක් අවශ්‍ය වෙනවා. ඒ button එක මොකටද පාවිච්චි කරන්නේ? මම font size එක පොඩ්ඩක් වෙනස් කරනවා. මේකේ 12ක් හරි 14ක් හරි දාමු. හරි. මේකට දානවා go back කියන එක. menu එකට ආපස්සට යන්න ඕනේනේ. හරි. හරි. ඒකේ එහෙනම් text එක වෙනස් වෙනවා මොකද්ද? go back කියලා දෙන්න ඕනේ. ඒ වගේම මේ control එකේ නම වෙනස් කරමු btn back කියලා. හරි. btn back කියලා දුන්නා. හරි. image එකේ picture box එකේ ඔයාලට ඕන නම් වෙනස් කරන්න පුළුවන්. මේ coding වලට ඕනේ නැති නිසා මම ඒක වෙනස් කරන්න යන්නේ නැහැ. එතකොට form එකේ නම මොකද්ද? FRM first කියලා අපි වෙනස් කරා. ඒකේ text එකට දාමු first form කියලා. first form කියලා දැම්මා. හරි. දැන් අපි මේ වගේම තව form එකක් තියෙනවානේ. ඒ form එක අපි second එක ඒකෙත් මම වෙනස් කරනවා අඳුන ගන්න පුළුවන් වෙන්න back color එක maroon color එකක් දාමු. form එක තියෙනවා. මේකටත් ඕනි මොකද්ද? picture box එකක් ඕනි. අපි පින්තූරයට දානවා. පින්තූර වෙනස් කරනවා image කියන එකට ගිහිල්ලා local වලින් import කරා අපි මේ image එක දාමු. අර වගේම මේකෙත් වෙනස් වෙන්න ඕනි මොකද්ද? size mode එකට stretch image කියන එක දාමු. හරි. ඒකෙත් තියෙන්න ඕනි මොකද්ද? button එකක්. button එකේ size එක අපි හදනවා font වලට ගිහිල්ලා 14ක්ද දැන් මේ කලින් එකේ 14ක් දැම්මා නම් හරි. හරි. මේකෙත් දානවා මොකද්ද? text එක දානවා මොකක්ද එන්න ඕනි? go back කියලා එන්න ඕනි. හරි. go back කියලා දැම්මා. ඊළඟට මොකද මේ බටන් එකේ නම වෙනස් වෙන්න ඕනි. back to කියලා දාමු අපි. btn back to. හරි. form එකේ නම වෙනස් වෙන්න ඕනි. මොකද්ද form එකේ නම? FRM second. ඊට පස්සේ ඒකේ text එක වෙනස් වෙනවා. second form කියලා. හරි නේද? ඔන්න control ටික හදලා ඉවරයි. දැන් අපිට තියෙන්නේ පළවෙනි එකේ ඉඳලා coding ටික ලියන්න. හරි? coding ටික ලියන්න ඕනි. දැන් අපි main menu එකට යනවා. main menu එකේ දැන් මෙතන තියෙනවා open first form කියන එක
මේකට ඉස්සෙල්ලාම ලියන්න ඕනේ. හරි. හරි. එහෙනම් මම ලියනවා මේකට ඉස්සෙල්ලාම වෙන්න ඕනි දේ තමයි මොකද්ද? මේ ෆෝම් එක දැනට විවෘත වෙලා තියෙන ෆෝම් එක මෙනු එක. ඒ කියන්නේ me.height කියන එක ගන්න. හරි. මොකද්ද කෝඩ් එක? me.height. ඊට පස්සේ මේකට එකතු වෙන්න ඕනි මොකද්ද? load වෙන්න ඕනි. නැත්නම් පෙන්눔 කරන්න ඕනි frm මොකද්ද? first frm first dot show කියන එක දෙනවා. හරි. ඔන්න කෝඩින් දෙක හරි. මොකද්ද කෝඩින් දෙකට ලියන්නේ? me height එකයි frm first කියන එක show කරන්න කියලා ලියුවා. හරි. දැන් ඔන්න ඒකේ කෝඩින් දැන් විභාගයකට නම් ඔයාලට මේකම කොපි කරලා අරගෙන පොඩ්ඩක් වෙනස් කරන්නනේ තියෙන්නේ. නේද? දෙවෙනි බටන් එකට යනකොට ආයෙත් මොකද්ද වෙන්න ඕනේ? second form එකටත් ওই ටිකම තමයි එන්නේ. මේ first වෙනුවට ඔයාලා ලියන්න ඕනේ මොකද්ද? second එක. second dot show. හරි නේද? ඊට පස්සේ තව එකක් තියෙනවා මෙනු එකේ exit එකට කෝඩ් එක ලියන්න පුළුවන් end එක. හරි. එහෙනම් එහෙම නැත්තම් ලියන්න පුළුවන් මොකද්ද? මොකද්ද ආයෙ ලියන්න පුළුවන්? close එක ලියන්න පුළුවන්. හරි. හරි. දැන් බලන්න මේක run කරලා බලමු අපි. දැන් run කරපුවාම මගේ form එක ඇවිල්ලා තියෙනවා first form කියන එක දුන්නොත් මේක ආවා. හරි. හැබැයි අර go back එකට අපි ලිව්වේ නැහනේ. ආපස්සට එන්න නේද? එහෙනම් අපි first එකෙත් go back කියන එකට ලියලා ඉමු. මොකද්ද ලියවෙන්න ඕනේ? මේකේ කෝඩින් වලට ලියවෙන්න ඕනේ. go back එකේ මොකද්ද? me height වෙන්න ඕනේ. ඊළඟට මොකද්ද? frm menu. හරි. frm menu dot show. හරි. ඊළඟට second form එකෙත් go back එකට ලියවෙන්න ඕනි. මොකද්ද? me height එකයි frm menu නේද? menu frm menu dot show. මේක ලියවෙන්න ඕනේ. හරි. දැන් අපි run කරලා බලමු. open first form කියනකොට form එක ආවා go back දුන්නොත් menu එකට ආවා. open second form කියනකොට දෙවෙනි form එක එනවා go back දුන්නොත් ආවා. හරි exit එකෙන් form එකෙන් අයින් වුණා. හරි. දැන් එතකොට අපිට අවශ්‍ය දේවල් ටික කරලා තියෙනවා. කෝඩින් බලන්න ඕන නම් මෙන්න මෙතන තියෙනවා. කෝඩින් ටික මම ටිකක් zoom කරනවා. අපි කරේ පළවෙනි බටන් එක ක්ලික් කරනකොට me height එකයි form එකේ නම දීලා show කියන එක. දෙවෙනි එකටත් me height එකයි form එකේ නම දීලා show කියන එක දුන්නා. exit එකට ලියනවා මොකද්ද? close එක නැත්නම් end එක ලියන්න පුළුවන්. ඊළඟට second form එකෙත් මෙන්න මෙතන අපි ලියනවා මොකද්ද? me go back කියන එකට me height එකයි frm menu.show එකයි first එකෙත් ඒ විදිහමයි me height එකයි frm menu.show කියන එකයි දෙන්න පුළුවන්. හරි. හරි. ওই ටික තමයි එතකොට අපේ form වලට අදාළ කෝඩින් ටික. ලොකු දේවල් ටිකක් නෑ. menu එක හදුවා, interface එක design කරා. ඊට පස්සේ මොකද්ද? අදාළ control වලට අදාළ properties වෙනස් කරා. අවසානයේ කෝඩින් කරලා අපිට run කරලා බලන්න පුළුවන් අපේ program එක නිවැරදිව තියෙනවද කියලා.